Hello everyone. අදත් ඔයා එකතු වෙලා ඉන්නේ Glamour of It Sam YouTube channel එකත් එක්ක. ඉතින් අද කරන්න හදන්නේ පොඩි පඬිත වැඩක්. අර වෙනදට කරන beauty reviews, beauty tips පැත්තකින් තියලා පොඩි නෙවෙයි ඇත්තටම ලොකු පඬිත වැඩක්. අද ඇත්තටම කරන්න යන්නේ පොඩි කෑමක් try කරන්න. ඉතින් අවුරුද්ද අන්තිමටම කරන මේ අන්තිම වීඩියෝ එක හින්දා පොඩි බෝම්බයක් බ්ලාස්ට් එකක් කරන්න තමයි මේ හදන්නේ. ඉතින් ඇත්තටම ඒක කෑම බෝම්බයක්. ඉතින් හරියටම කිව්වොත් ඔයාලා ගොඩක් දෙනෙක් දැකලා ඇති මේ දවස්වල Instagram වල Pinterest එකේ එහෙම ගොඩක් ප්‍රසිද්ධයි hot chocolate bomb. ඉතින් මටත් හිතුණා ගෙදර හදලා බලන්න මේක කරන්න පුළුවන්ද කියලා. ඉතින් මං ගාව mold silicone molds මොනවත් නැහැ. ඉතින් බලමු අපි ඒක කොහොමද ගෙදර තියෙන දේවල් වලින් කරන්නේ කියලා. හරියයිද දන්නේ නැහැ, ෂුවර් නැහැ. ඔයත් රැඳිලා ඉන්න අපිත් එක්ක බලමු ඒක කොයි විදිහටද end වෙන්නේ කියලා. මුලින්ම මේ වගේ cooking chocolate slab එකක් අරගෙන ඔයාලට පුළුවන් විදිහට ඒක කපා ගන්න. ඊළඟට උණු වතුර බෝල් එකක් අරගෙන ඒක උඩින් චොක්ලට් දාපු ඇලුමිනියම් භාජනය තියලා ඔට චොක්ලට් ටික මේ විදිහට දිය කරගන්න පුළුවන්. ඉතින් මම කලිනුත් කිව්වානේ මං ගාව සිලිකන් මෝල්ඩ්ස් නැහැ කියලා. ඒ වෙනුවට මම පාවිච්චි කරන්නේ මේ වගේ කෑම වහන කොලයකින් උතපු බිත්තර. මේ වගේ ක්‍රිස්මස් ඩෙකෝ එකකුත් මම පාවිච්චි කරනවා. දන්නේ නැහැ හරියයිද කියලා අපි බලමු. අනිත් මෝල්ඩ් එක තමයි ෆ්‍රිජ් එකේ බිත්තර දාලා තියන්නේ. අන්න ඒ මෝල්ඩ් එක. ඊළඟට මම මේ බිත්තර එක ෆ්‍රිජ් එකේ තියලා ගත්තේ. මොකද මට හිතුණා චොක්ලට් එක මේකට ටක් ගාලා අල්ලගනි ෆ්‍රිජ් එකේ තියලා ගත්තට පස්සේ ඉතින් බිත්තරේ භාගයක් වැහෙන විදිහට මම මේ චොක්ලට් එක පුරව ගන්නවා. ඊළඟට අපි කඩෙන් බිත්තර ගේනකොට හම්බෙන ට්‍රේ එක තියෙන්නේ. ඒකේ මම මේ වගේ බිත්තරේ තියලා ඩීප් ෆ්‍රීසර් එකේ තියලා මේක ෆ්‍රීස් කරගන්න. ඉතින් සිලිකන් මෝල්ඩ් එක නැති හින්දා මේ ගෙදර ෆ්‍රිජ් එකේ බිත්තර ස්ටෝර් කරන ට්‍රේ එක අරගෙන තියෙන්නේ. ඒකේ මම ෆ්ලෝරා ෆ්ලැක්ස් ස්ප්‍රෙඩ් එක ගාලා තියෙනවා. ඔයාට එක්ස්ට්‍රා වුණත් මේකට මම හිතන්නේ ගන්න පුළුවන්. හැබැයි ඉතින් මේක මෝඩ අදහසක් කියලා මට හිතුණා මේක ගලව ගන්න බැරි වෙයිද කියලා. ඒ වුණාට අන්තිම වෙනකම් බලන්න මේක තමයි හරිම සොලියුෂන් එක ලේසියෙන්ම කරගන්න පුළුවන් විදිහ මේ hot chocolate bombs. ඊළඟට මේ වගේ ෆ්‍රීස් කරලා විනාඩි 30ක් විතර අපි ඒක හෙමීට ගලව ගන්න ඕනේ. බලමු හරියයිද කියලා. බිත්තරේ මෝල්ඩ් එක වගේ කියලා ගත්ත එක නම් හරියට වැඩ කරා. හැබැයි මම ඕනමන්ට් එක මෝල්ඩ් එක හැටියට ගත්ත එක නම් හරියට වැඩ කරේ නැහැ. ඒක ඇත්තටම කැඩිලා ගියා මෝල්ඩ් එකත් එක්කම.
ඊළඟට බිත්තර ට්‍රේ එකේ තිබ්බ එක මම මේ වගේ පිහිටුඩක් අරගෙන අයින් කරනවා. ඒක ටක් ගාලා ගැලවුණා. මම හිතන්නේ ෆ්ලෝරා නිසා වෙන්න ඕනේ. මොකද ඒ ෆ්ලෝරා සාමාන්‍යයෙන් ගොඩක් මෙල්ට් වෙනවනේ එළියට ගත්ත ගමන්ම. ඊළඟට මේ වගේ අපේ ගලවගත්ත චොක්ලට් හාෆ් දෙක මේ වගේ උණු පිරිසියක තියලා ලෙවල් කරලා පල්ලෙහා තියෙන චොක්ලට් ටික දිය කරලා ගන්නවා. මොකද එතකොට ඒක අලව ගන්න ලේසි වුණා මට. ඊළඟට ඔයා කැමති කොකෝ පවුඩර් එකක් දාලා මාෂ්මෙලෝස් හරි කැමති දෙයක් දාලා මේක බෝයක් වගේ හදාගන්න හරිම ලේසි. ඉතින් මෙතනදී මම කිචන් ග්ලව්ස් දාලා තියෙන්නේ මේ චොක්ලට් නැත්තම් අතේ රස්නෙට දිය වෙච්ච හින්දාමලු. ඉතින් ගොඩක් සැරයක් try කරලා තමයි මම මේක හරි විදිහට හදාගත්තේ. ඉතින් මේ මම කලින් බිත්තර මෝල්ඩ් එක දාලා හදපු බෝම්බ් එක ඒකට මම මේ වගේ ස්ප්‍රින්කල්ස් ලස්සනට දාලා හදලා ඩිසයින් කරලා තියෙනවා. දැන් අපිට අන්තිමට රස බලන්න. ඉතින් ඊළඟට ඔයා කැමති කිරි වර්ගයක් පාවිච්චි කරලා ඔයාට පුළුවන් ඔයාගේ චොක්ලට් ඩ්‍රින්ක් එක හදාගන්න. ඉතින් මේ වීඩියෝ එක එන්ජොයි කරන්න ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. hot chocolate bombs හදාගන්න ඔයත් දන්න මීට වඩා හොඳ ටිප්ස් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ මාත් එක්ක ෂෙයා කරන්න.